පූර්ව චාරිත්‍ර අවස්ථාවේදී මනාලයා විසින් මනාලියගේ මවට සුදු රෙදි කච්චියක් ලබා දෙනවා. එලිපි සඳහන් වෙන්නේ මහා පරාක්‍රමබාහු රජතුමාගේ අගමෙහෙසිය වන ලීලාවතී රජින පැවතෙන්නේ උක්කාක රාජ පරපුරේ. වර්ෂ 1187ත් 1196ත් අතර කාලය තුල රජ කරපු නිශ්චංක මල්ල රජතුමා පැවතෙන්නේ උක්කාක රාජ පරපුරේ කියන කාලය. පළමු වන විජයබාහු රජතුමා පැවතෙන්නේ ඔක්කාක රාජ පරපුරේ කියන කාරණය. මෙරට පැවතාපු ඔක්කාක රාජවංශය කියලා කියන්නේ ඉන්දියාවේ පැවති බව කියන ඉක්ස්වාකු රාජවංශයමයි කියලා එතනදී සටහනක් යොදලා තියෙනවා. වරහන් ඇතුලේ දාලා තියෙනවා ඉක්ස්වාකු කියලා. ඔක්කාක කියන ඔකාවස් කියන සිංහල වචනේ තේරුම දෙන තවත් වචනයක් විදිහට ගවේෂණය. අපි මේ වෙනකොට මහා වංශයේ සඳහන් වන මහා සම්මත රාජ පරම්පරාව මෙරටේ ස්ථාපිත වෙලා තිබුණා කියන කාරණාව සම්බන්ධව සාක්ෂි සාධක ඇතුව කතා කළා. ඒත් එක්කම ශාස්ත්‍රීය රාජවංශයේ සුද්ධෝදන රජතුමා සම්බන්ධවත් සාක්ෂි සාධක ඇතුව කතා කළා. සුද්ධෝදන රජතුමා මෙරටේ රජකම් කළා කියන කාරණය සම්බන්ධව. ඒත් එක්කම පසුගිය වැඩසටහනෙන් අපි සාකච්ඡා කළා සිදත ගොතම බුදුන් වහන්සේ මේ භූමියේ වැඩ සිටි බවට ඉදිරිපත් කරපු කරුණු කාරණා සම්බන්ධව. ඒත් එක්කම අද වැඩසටහන වෙන් කරා මහා සම්මත රජතුමාගේ ඉඳලා ශාස්ත්‍රීය රාජවංශය දක්වා රාජ පරම්පරාවල් වෙනස් වෙවි එද්දී අපිට හම්බ වෙනවා අතරමැදදී ඔක්කාක කියලා රාජ පරම්පරාවක් සම්බන්ධව. අද වැඩසටහනෙන් කතා කරන්නේ මේ ඔක්කාක රාජ පරපුර මෙරටේ ස්ථාපිත වෙලා තිබුණා කියන කාරණයට අදාළ පුරාවිද්‍යා සාක්ෂි සාධක. අපි දන්නවා ඔක්කාක රාජ පරම්පරාව ඇති වෙලා තියෙන පටන් අරන් තියෙන්නේ මකාදේව රාජවංශයෙන් කියන කාරණය. ඒත් එක්කම අපි මේ වෙනකොටත් දන්නවා අපේ සමාජයේ විවාහ වලදී පූර්ව චාරිත්‍ර අවස්ථාවේදී මනාලයා විසින් මනාලියගේ මවට සුදු රෙදි කච්චියක් ලබා දෙනවා. ඒ සිරිත පැවතෙන්නේ පුරාණයේ ඔක්කාක රාජ වංශය අනුගමනය කරපු සිරිත විදිහටයි කියන දේ අෂ්ටක කවිවල සඳහන් වෙලා තියෙනවා. ඒ අනුව අපිට තේරෙනවා මේ පූර්වයේ චාරිත්‍ර නිර්මාණය වෙලා තියෙන්නේ ඔක්කාක රාජවංශයේ සිරිත් අනුව කියන කාරණේත්. නමුත් වෙනත් කිසිම රටක මෙවැනි චාරිත්‍රයක් දක්නට ලැබෙන්නේ නැහැ කියන කාරණයක් මේ අවස්ථාවේදී මම සඳහන් කරන්න ඕනේ. මේ ඔක්කාක රාජවංශය පිළිබඳව මම ගවේෂණයක් සිදු කළා. ඔක්කාක රාජවංශය මෙරට ස්ථාපිත වෙලා තිබුණාද කියන කාරණය හොයලා බලන්න. එහිදී මට හම්බ වුණා වර්ෂ 1912ත් 1927ත් අතර කාලයේදී ඩොන් මාර්ටිනෝ ද සිල්වා වික්‍රමසිංහ විසින් සංස්කරණය කරලා පරිවර්තනය කරපු පුරාණ ශ්‍රී ලංකාවේ හමු වුණු ශිලා ලිපි සහ අනිකුත් ලිපි සම්බන්ධ විස්තර ඇතුළත් කරලා රචනා කරපු ග්‍රන්ථය එෆිග්‍රැෆියා සෙලනිකා. එම ග්‍රන්ථ මාලාවේ පළවෙනි කාණ්ඩයේ 7 වන ශිලා ලිපි කියවීම තමයි මුලින්ම මට හම්බ වුණේ. 7 වන ශිලා ලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ The two tablets of Mahinda IV at මිහින්තලේ ලෙසට නම් කරපු සෙල්ලිපිය. මේ සෙල්ලිපියේ සඳහන් වෙනවා 4 වන මහින්ද රජතුමා පැවත එන්නේ ඔක්කාක රාජවංශයෙන් කියන කාරණය. මෙහි ඉංග්‍රීසි පරිවර්තනයත් මේ විදිහට දැක්වෙනවා. අපි මේ වෙනකොට දන්නවා ඓතිහාසික මූලාශ්‍ර සහ තහවුරු කරගත් පුරාවිද්‍යා සාක්ෂි අනුව
දෙවන ලම්බකර්ණ වංශයට අයත් හතරවන මහින්ද රජතුමා කියලා කියන්නේ පුරාණ ශ්‍රී ලංකාවේ රජ පෙළපතකින් ජන්මය ලැබූ අය කියන කාරණය. හතරවන මහින්ද රජතුමා අයත් වෙන්නේ මෙරට රජ පෙළපතකට නම් ඒ අනුව ඔක්කාක රාජවංශය පැවතියේ මෙරට කියන කාරණය ඒ මගින් සනාථ වෙනවා. ඒත් එක්කම දෙවනි කාරණය මට හම්බ වුණා එම ග්‍රන්ථමාලාවෙම පළමුවෙනි කාණ්ඩයේ 14 වන ශිලා ලේඛනයෙන් 14 වන ශිලා ලේඛනය ලෙස සඳහන් වෙලා තියෙන්නේ slab inscription of Queen ලීලාවතී ලෙස නම් කරපු පූර්ව ලිපිය. ඒ ලිපිය සඳහන් වෙන්නේ මහා පරාක්‍රමබාහු රජතුමාගේ අගමෙහෙසිය වන ලීලාවතී රජින පැවතෙන්නේ ඔක්කාක රාජ පරපුරෙන් කියන කාරණය. ඒක මේ විදිහට තමයි සඳහන් වෙලා තියෙන්නේ. එහි ඉංග්‍රීසි පරිවර්තනය මේ වගේ දැක්වෙනවා. ඓතිහාසික මූලාශ්‍ර සහ මේ වන විට තහවුරු කරගත් පුරාවිද්‍යා සාක්ෂි අනුව මහා පරාක්‍රමබාහු රජතුමාගේ අගමෙහෙසිය වන ලීලාවතී රජින පැවතෙන්නේ පුරාණ ශ්‍රී ලංකාවේ රජ පෙළපතකින්. මෙරට රජ පෙළපතකින් ලීලාවතී රජින පැවතෙනවා නම් පැහැදිලිවම ඔක්කාක රාජවංශය මෙරට පැවත ආපු රාජවංශයක් කියන කාරණේ අපිට පිළිගන්න වෙනවා. ඒත් එක්කම තුන්වන සාක්ෂිය මට ලැබෙනවා එම ග්‍රන්ථමාලාවෙම පළමුවෙනි කාණ්ඩයේ 15 වන ශිලාලිපි කියවීම හරහා 15 වන ශිලාලිපි කියවීම ලෙස සඳහන් වෙන්නේ slab inscription of උදා මහයා ලෙස නම් කරපු පූර්ව ලිපිය. එහි සඳහන් වෙන්නේ උදා නම් වුණ ප්‍රාදේශීය පාලකයා පැවතෙන්නේ ඔක්කාක රාජපරපුරෙන් කියන කාරණය. ඒ සෙල්ලිපිය මෙන්න මෙහෙම දැක්වෙනවා. එම සෙල්ලිපියේ ඉංග්‍රීසි පරිවර්තනය මේ ආකාරයෙන් අඩංගු වෙනවා. මෙහි සඳහන් කරලා තියෙන උදා නම් වුණු ප්‍රාදේශීය පාලකයා දෙවන සේන රජුගේ සහෝදරයෙකුගේ පුත්‍රයෙක් බවට පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව මගින් සහතික කරලා තියෙනවා. දෙවන සේන රජතුමා පුරාණ ශ්‍රී ලංකාවේ රජ පෙළපතකින් ජන්මය ලැබුවෙක් විදිහට අපි මේ වෙනකොට හොඳ ආකාරවම දන්නවා. එහෙමනම් මෙරට රජ පෙළපතකට අයිති වුණු උදා නම් මේ ප්‍රාදේශීය පාලකයා ඔක්කාක රාජවංශයට අයිති නම් ඔක්කාක රාජවංශය කියලා කියන්නේ මෙරට පැවත ආපු රාජවංශයක් බවට අපිට ඒ මගින් නැවත වාරයක් තහවුරු වෙනවා. ඊළඟ සාක්ෂිය මට ලැබෙනවා එම ග්‍රන්ථමාලාවේම දෙවන කාණ්ඩයේ 6 වෙනි ශිලාලිපි කියවීම හරහා 6 වෙනි ශිලාලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ මැදිරිගිරිය පිළ ඉන්ස්ක්‍රිප්ෂන් ලෙස නම් කරපු පූර්ව ලිපිය. ඒ ලිපිය සඳහන් වෙන්නේ ක්‍රිස්තු වර්ෂ 900ත් 990ත් අතර කාලය තුල රජ කරපු 5 වන කාශ්‍යප රජතුමා පැවතෙන්නේ ඔක්කාක රාජවංශයෙන් කියලා. ඒ සෙල්ලිපිය මේ වගේ තමයි තියෙන්නේ. එහි ඉංග්‍රීසි පරිවර්තනය මේ ආකාරයෙන් දැක්වෙනවා. ඓතිහාසික මූලාශ්‍ර සහ මේ වන විට තහවුරු කරගත් පුරාවිද්‍යා සාක්ෂි අනුව 5 වන කාශ්‍යප රජතුමා පුරාණ ශ්‍රී ලංකාවේ රජ පෙළපතකින් ජන්මය ලැබුවෙක් විදිහට අපිට සඳහන් කරන්න පුළුවන්. මෙරට රජ පෙළපතකට අයිති වුණු මේ 5 වන කාශ්‍යප රජතුමා ඔක්කාක රාජවංශයට අයිති නම් ඔක්කාක කියලා කියන්නේ මෙරට පැවති රාජවංශයක් බවට අපිට නැවත වාරයක් ඒ හරහා සනාථ වෙනවා. ඒත් එක්කම ඊළඟ සාක්ෂිය මට ලැබෙනවා එම ග්‍රන්ථමාලාවේම දෙවන කාණ්ඩයේ 6 වන ශිලාලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙන ඇතාවීර ගොල්ලෑව පිළ ඉන්ස්ක්‍රිප්ෂන් ලෙස සඳහන් කරපු සෙල්ලිපියෙන් එහි සඳහන් වෙන්නේ ක්‍රිස්තු වර්ෂ 991ත් 1003ත් අතර කාලය තුල රජ කරපු 5 වන දප්පුල රජතුමා පැවතෙන්නේ ඔක්කාක රාජපරපුරෙන්
කියන කාරණය. එම සෙල්ලිපිය මේ වගේ දැක්වෙනවා. එහි ඉංග්‍රීසි පරිවර්තනයත් මෙන්න මේ ආකාරයට දැක්වෙනවා. අපි දන්නවා මේ වෙනකොට තිබෙන ඓතිහාසික මූලාශ්‍ර සහ තහවුරු කරගත් පුරාවිද්‍යා සාක්ෂි අනුව පස්වන දප්පුල රජතුමා පුරාණ ශ්‍රී ලංකාවේ රජ පෙළපතකින් ජන්මය ලැබුවෙක් විදිහට තමයි සඳහන් වෙන්නේ. මෙරට රජ පෙළපතකට අයිති වුණු පස්වන දප්පුල රජතුමා ඔක්කාක රාජවංශයට අයිති වෙනවා නම් අපිට ඒ අනුව තීරණය කරන්න පුළුවන්කමක් ලැබෙනවා මේ ඔක්කාක රාජවංශය කියලා කියන්නේ මෙරට පැවතුණු රාජවංශයක් කියන කාරණය. අපිට ඊළඟ සාක්ෂිය ලැබුණා එම ග්‍රන්ථමාලාවෙම එෆිග්‍රැෆියා සෙලනිකා කියන ග්‍රන්ථමාලාවෙම දෙවන කාණ්ඩයේ 13 වන ශිලාලිපි කියවීම හරහා 13 වන ශිලාලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ the slab inscription of කීර්ති නිස්සංක මල්ල at රුවන්වැලි දාගැබ අනුරාධපුර ලෙස නම් කරපු පුවර්ලිපිය. ඒ ලිපියේ සඳහන් වෙනවා ක්‍රිස්තු වර්ෂ 1187ත් 1196ත් අතර කාලය තුල රජ කරපු නිශ්ශංක මල්ල රජතුමා පැවතෙන්නේ ඔක්කාක රාජ පරපුරෙන් කියන කාරණය. මෙහි ඉංග්‍රීසි පරිවර්තනයත් මෙන්න මේ ආකාරයට දැක්වෙනවා. අපි දන්නවා ඓතිහාසික මූලාශ්‍ර සහ මේ වන විට තහවුරු කරගත් පුරාවිද්‍යා සාක්ෂි අනුව නිශ්ශංක මල්ල රජතුමා පුරාණ ශ්‍රී ලංකාවේ රජ පෙළපතකින් ජන්මය ලැබුවෙක් කියන කාරණය. මෙරට රජ පෙළපතකට අයිති වුණු නිශ්ශංක මල්ල රජතුමා ඔක්කාක රාජවංශයට අයිති නම් ඒකෙන් අදහස් කරන්නේ ඔක්කාක කියලා කියන්නේ මෙරට පැවතුණු රාජවංශයක් කියන කාරණය. ඒත් එක්කම මට ඊළඟ සාක්ෂිය හම්බ වෙනවා එම ග්‍රන්ථමාලාවේම දෙවන කාණ්ඩයේ 31 වන ශිලාලිපි කියවීම හරහා 31 වන ශිලාලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ දිඹුලාගල මාරවීදියේ රොක් ඉන්ස්ක්‍රිප්ෂන් ලෙස නම් කරපු පූර්වලිපිය. ඒ පූර්වලිපියේ සඳහන් වෙන්නේ ක්‍රිස්තු වර්ෂ 1121ත් 1142ත් අතර කාලය තුරදී රජ කරපු පළමු වන වික්‍රම බාහු රජතුමාගේ අගමෙහෙසිය වුණු සුන්දර මහාදේවිය පැවතෙන්නේ ඔක්කාක රාජ පරපුරෙන් කියන කාරණය. එම ශිලාලිපිය මේ ආකාරයට දැක්වෙනවා. මෙහි ඉංග්‍රීසි පරිවර්තනයත් මේ විදිහට තමයි පොතේ සඳහන් වෙලා තියෙන්නේ. අපි දන්නවා ඓතිහාසික මූලාශ්‍ර වලට සහ පුරාවිද්‍යා මූලාශ්‍ර වලට අනුව වික්‍රම බාහු රජතුමාගේ අගමෙහෙසිය වුණු සුන්දර මහාදේවිය අයිති වෙන්නේ මේ රටේ රාජ පරපුරකට කියන කාරණය. එහෙනම් ඔක්කාක කියලා කියන්නේත් මෙරට පැවතිච්ච රාජ පරපුරක්ය කියන කාරණය නැවත නැවතත් අපිට මේ හරහා සනාථ වෙනවා. මට ඊළඟ සාක්ෂිය හම්බ වෙනවා එම ග්‍රන්ථමාලාවේම දෙවන කාණ්ඩයේ 35 වන ශිලාලිපි කියවීම හරහා 35 වන ශිලාලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ අම්බගමුව rock inscription of විජයබාහු 1 ලෙස නම් කරපු පූර්ව ලිපිය. එම ලිපියේ සඳහන් වෙන්නේ ක්‍රිස්තු වර්ෂ 1058ත් 1114ත් අතර කාලය තුල රජ කරපු පළමු වන විජයබාහු රජතුමා පැවතෙන්නේ ඔක්කාක රාජ පරපුරෙන් කියන කාරණය. මේ විදිහට තමයි සෙල්ලිපිය සඳහන් වෙන්නේ. එහි ඉංග්‍රීසි පරිවර්තනය මේ ආකාරයෙන් දැක්වෙනවා. අපි හොඳ ආකාරවම දන්නවා ඓතිහාසික මූලාශ්‍ර වලට සහ පුරාවිද්‍යා මූලාශ්‍ර වලට අනුව විජයබාහු රජතුමා කියලා කියන්නේ මෙරටේ රාජ පරපුරකට අයිති වුණු රාජකුමාරයෙක් කියලා දකුණෙන් බිහි වෙච්ච. එසේනම් ඒ අනුව තහවුරු වෙනවා නැවත වාරයක් මේ ඔක්කාක කියලා කියන්නේ මෙරට පැවත රාජ පරම්පරාවක් කියන කාරණය. මට ඊළඟ සාක්ෂිය ලැබෙනවා එෆිග්‍රැෆියා සෙලනිකා නැමැති ග්‍රන්ථමාලාවේම දෙවන කාණ්ඩයේ 36 වන ශිලාලිපි
කියවීම හරහා 36 වන ශිලාලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ පොළොන්නරුව slab inscription of සාහස මල්ල ලෙස නම් කරපු පුවරු ලිපිය. එම ලිපියේ සඳහන් වන්නේ සාහස මල්ල රජතුමා පැවතෙන්නේ ඔක්කාක රාජ පරපුරෙන් කියන කාරණය. ඒ සෙල්ලිපිය මෙන්න මේ ආකාරයට දැක්වෙනවා. එහි ඉංග්‍රීසි පරිවර්තනය මේ ආකාරයට අන්තර්ගත වෙනවා එම පොතේ. අපිට මේ වෙනකොට ලැබිලා තියෙන ඓතිහාසික මූලාශ්‍ර සහ පුරාවිද්‍යා මූලාශ්‍ර වලට අනුව සාහස මල්ල රජතුමා කියලා කියන්නේ මෙරට රාජ පරපුරකට අයිති වුණු රජ කෙනෙක්. එහෙනම් ඒ අනුව නැවත වාරයක් අපිට සනාථ වෙනවා ඔක්කාක කියලා කියන්නේ මෙරට පැවත ආපු රාජ පරපුරක්ය කියන කාරණය. ඒත් එක්කම ඊළඟ සාක්ෂිය මට ලැබෙනවා එම ග්‍රන්ථමාලාවෙම 3 වන කාණ්ඩයේ 8 වන ශිලාලිපි කියවීම හරහා 8 වන ශිලාලේඛන කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ a fragmentary inscription on a pillar discovered near the Jaffna Road අනුරාධපුර ලෙස නම් කරපු ශිලාලිපියේ එම ලිපියේ සඳහන් වෙන්නේ 5 වන දප්පුල රජතුමා පැවතෙන්නේ ඔක්කාක රාජ පරපුරෙන් කියලා. මේ විදිහට තමයි සෙල්ලිපිය සඳහන් වෙන්නේ. එම සෙල්ලිපියේ ඉංග්‍රීසි පරිවර්තනය මේ ආකාරයට දැක්වෙනවා. අපි දන්නවා ඓතිහාසික මූලාශ්‍ර වලට සහ පුරාවිද්‍යා මූලාශ්‍ර වලට අනුව 5 වන දප්පුල රජතුමා පැවතෙන්නේ මේ රටේ රාජ පරපුරකට අදාළව කියන කාරණය. එහෙනම් ඒ අනුව නැවත වාරයක් තහවුරු වෙනවා මේ ඔක්කාක කියලා කියන්නේ මෙරට පැවත ආපු රාජ පරම්පරාවක්ය කියන කාරණය. මේ සෙල්ලිපියේ පරිවර්තනය සම්බන්ධව මට විශේෂ කාරණයක් මෙතනදී සඳහන් කරන්න ඕනේ. මේ සෙල්ලිපියේ සඳහන් වෙනවා මෙරට පැවත ආපු ඔක්කාක රාජවංශය කියලා කියන්නේ ඉන්දියාවේ පැවති බව කියන ඉක්ස්වාකු රාජවංශයමයි කියලා මෙතනදී සටහනක් යොදලා තියෙනවා. වරහන් ඇතුලේ දාලා තියෙනවා ඉක්ස්වාකු කියලා ඔක්කාක කියන ඔකාවස් කියන සිංහල වචනේ තේරුම්ම දෙන තවත් වචනයක් විදිහට මෙම ග්‍රන්ථය සම්පාදනය කරපු කාලේ ඒ කියන්නේ 1928ත් 1933ත් කියන කාල වකවානුවේ වැඩ කරපු පුරාවිද්‍යා කොමසාරිස්වරයාගේ සහායකයෙකු ලෙස කටයුතු කරන්නේ අපි කවුරුත් හොඳින් අඳුරන සෙනරත් පරණවිතාන මහත්මයා. ඔහු ඒ කාලෙදී කටයුතු කරලා තියෙන්නේ ඉංග්‍රීසි භාෂාව පිළිබඳව පාඨශාලා ආචාර්යවරයෙකු විදිහට. එතනදී එතුමන් විසින් තමයි මේ සම්බන්ධතාවය දක්වන්නේ. ඔකාවස් කියලා කියන්නේ ඉන්දියාවේ Hindu පරපුරකින් පැවතෙන ඉක්ස්වාකු කියන රාජ පරම්පරාවම තමයි කියන කාරණය. ඇත්තරම මෙහෙම සිදු කරන්න හේතුවක් විය හැක්කේ එවකට යටත් විජිත පාලනය තුළ රාජකාරී කටයුතු සිද්ධ කරපු පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ නිලධාරීන් දඹදිව කියලා කියන්නේ ඉන්දියාව යයි ඇති කරගත්ත වැරදි උපකල්පනය අනුව කටයුතු කරලා තියෙනවා ගවේෂණ කටයුතු. එහෙම ඉන්දියාව තුළ ගවේෂණ කටයුතු සිද්ධ කරන අතරතුරදී කිසිම අවස්ථාවකදී ඒගොල්ලන්ට ඔක්කාක රාජවංශයක් පිළිබඳව ඉඟියක් ලැබිලා නැහැ. ඒ නිසා උච්චාරණය අනුව සමානතාවයක් දක්වන ඉක්ස්වාකු කියන Hindu ආගමට අයිති වුණු රාජවංශයක් ඔක්කාක රාජවංශය ලෙස ඒගොල්ලෝ ගලපගෙන තියෙනවා. මොකද ඒගොල්ලෝ ඉන්දියාව කියලා කියන්නේ දඹදිව විදිහට තීරණය කරාට පස්සේ පැහැදිලිවම දඹදිව ඔක්කාක වංශයක් තිබිය යුතුයි. එහෙමනම් ඒ උපකල්පනයේ මත ඉඳලා තමයි ඒගොල්ලෝ තීරණය කරන්නේ මේ ඔක්කාක කියලා කියන්නේ ඉක්ස්වාකු කියලා
ඉන්දියාවේ පැවත ආපු රාජවංශය කියන කාරණය. මෙතනදී සෙනරත් පරණවිතාන මහත්මයා ඒ සම්බන්ධව ෆුට්නෝට් එකක් කියන්නේ පාදසටහනකුත් යොදලා තියෙනවා. Okavas is here taken as equivalent to Ikshvaku කියලා. ඒ කියන්නේ Okavas කියලා ලංකාවේ හම්බ වුණු ඔක්කාක රාජ පරම්පරාව ඉන්දියාවේ හම්බ වුණු Hindu රාජ පරම්පරාවක් වන Ikshvaku කියන රාජ පරම්පරාවට සමානයි කියලා මෙතනදී ඔහු විසින් තීරණය කරලා තියෙනවා. ඒක තමයි මේ පාදසටහනින් දක්වලා තියෙන්නේ. නමුත් මම සිද්ධ කරපු ගවේෂණය තුළ මට ලැබුණා යම් හෝඩුවාවල් කිහිපයක්. පළවෙනි කාරණය තමයි මේ ඉක්ස්වාකු රාජ පරම්පරාව ඉන්දියාවේ ආරම්භ වුණු කාලය සහ මහාවංශයේ ඔක්කාක රාජ පරම්පරාව ආරම්භ වූ කාලය අතර සැලකිය යුතු වෙනසක් තියෙනවා. තව කාරණයක් තමයි මහාවංශයට අනුව ඔක්කාක රාජවංශය ආරම්භ වන්නේ මකාදේව රාජවංශයෙන්. නමුත් ඉන්දියාවේ පැවතෙන ඉක්ස්වාකු කියලා කියන්නේ සූර්ය වංශ නමින් හඳුන්වපු Hindu ආගමට අයිති වුණු පරපුරකින් පැවත ආපු වංශයක්. ඊටත් අමතරව වඩාත් වැදගත්ම සාධකය තමයි ඉන්දියාවේ පැවත ආපු මේ Hindu ආගමට අයිති වුණු ඉක්ස්වාකු කියලා කියන්නේ සැබවින්ම මහා වංශයේ සඳහන් වන ඔක්කාක රාජ පරම්පරාව නම් ඔක්කාක රජුගේ සහ ඔහුගෙන් පසු පැවත එන රජවරුන්ගේ රාජනාමාවලිය ඉක්ස්වාකු පරපුරේ නාමාවලියත් එක්ක ගැළපීමක් තිබිය යුතුයි. මම මේ අවස්ථාවේදී ඔබට පෙන්වන්නම්. මෙන්න මේ කොටස මම අන්තර්ජාලය ඔස්සේ තමයි හොයාගත්තේ. ඉක්ස්වාකු රාජ පරම්පරාවේ රාජනාමාවලිය. මෙහි තියෙන නාමයන් මහා වංශයේ සඳහන් වන ඔක්කාක රාජ පරම්පරාවේ නාමයන් සමග කිසිදු ගැළපීමක් සිද්ධ වෙන්නේ නැහැ කියන කාරණයක් මේ අවස්ථාවේදී මම ඔබට මතක් කරන්න අවශ්‍යයි. ඉන්දියාවේ පැවත ආපු මේ ඉක්ස්වාකු යනු සැබවින්ම මහා වංශයේ සඳහන් ඔක්කාක රාජ පරම්පරාවයි උපකල්පනය කොට ඉන්දියාව තුළ ගවේෂණ කටයුතු ආරම්භ කරලා අවුරුදු 80කට පමණ පසු කාලයකදී තමයි ශ්‍රී ලංකාවෙන් ඔක්කාක රාජවංශය සම්බන්ධ සෙල්ලිපි හම්බ වෙන්නේ. මේ හමුවීම යටත් විජිත පුරාවිද්‍යා නිලධාරීන් බලාපොරොත්තු නොවූ දෙයක් වෙන්න පුළුවන්. ඒ වන විට දඹදිව ලෙස සලකපු ඉන්දියාවේ ඔක්කාක කුලය ලෙස උපකල්පනය කරපු ඉක්ස්වාකු කියන කුලයත් මෙරටින් හම්බ වුණු ඔක්කාක කුලයත් එකම රාජ පරපුරක් ලෙස සැලකීමෙන් තොරව මෙරට හමු වුණු ඔක්කාක කුලය ගැන අර්ථ නිරූපණය කරන්න නොහැකි වීම මත මෙය සිද්ධ වුණා කියන දේ තමයි මට ගම්‍ය වෙන්නේ. මේ ආකාරයටම ඇති කරගත් වැරදි උපකල්පන මත ශිලා ලේඛනවලදී දඹදිව ලෙස සටහන් වුණු ස්ථාන ඉන්දියාව ලෙස වෙනස් කරලා පරිවර්තනය කරපු අවස්ථා කිහිපයක්ම මට මේ ගවේෂණය තුළදී හම්බ වුණා. ඒ කියන කාරණෙත් එක්ක මම නැවතත් ඔක්කාක රාජවංශය මෙරට ස්ථාපිත වුණු රාජවංශයක් කියන දේ සම්බන්ධව මට හම්බුණු සාක්ෂි වලට නැවත එන්නම්. ඊළඟ සාක්ෂිය මට හම්බුණා එෆිග්‍රැෆියා සෙලනිකා නැමැති ග්‍රන්ථමාලාවේ 3 වන කාණ්ඩයේ 4 වන ශිලාලිපි කියවීම හරහා 4 වන ශිලාලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ බදුල්ල පිල ඉන්ස්ක්‍රිප්ෂන් ලෙස නම් කරපු පූර්ව ලිපිය. ඒ පූර්ව ලිපිය සඳහන් වෙන්නේ 3 වන උදය රජතුමා පැවතෙන්නේ ඔක්කාක රාජ පරපුරෙන් කියන කාරණය. මේ සඳහන් වෙන්නේ එම සෙල්ලිපිය. මෙහි ඉංග්‍රීසි පරිවර්තනය තමයි මේ තියෙන්නේ.
අපි දන්නවා ඓතිහාසික මූලාශ්‍රවලට සහ පුරාවිද්‍යා මූලාශ්‍රවලට අනුව තුන්වන උදය රජතුමා මෙරටේ රාජ පරපුරකට අයිති වෙනවා කියන කාරණය. එහෙමනම් ඔක්කාක කියලා කියන්නේ මෙරට පැවත රාජ පරම්පරාවක් බව නැවත වාරයක් අපිට සනාථ කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඒත් එක්කම එම ග්‍රන්ථමාලාවෙම තුන්වන කාණ්ඩයේ 10 වන ශිලා ලේඛන කියවීම මට ඊළඟට හම්බ වෙන සාක්ෂියක් විදිහට 10 වන ශිලාලිපි කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ ගිරිතලයේ පිළ ඉන්ස්ක්‍රිප්ෂන් ලෙස නම් කරපු පූර්ව ලිපිය. එම ලිපියේ සඳහන් වෙන්නේ දෙවන උදය රජතුමා පැවතෙන්නේ ඔක්කාක රාජ පරපුරෙන් කියන කාරණය. අපි ඉස්සෙල්ලා කතා කරේ තුන්වන උදය රජතුමා සම්බන්ධව, දැන් කතා කරන්නේ දෙවන උදය රජතුමා සම්බන්ධව. මේ එම ශිලාලේඛනය මෙහි ඉංග්‍රීසි පරිවර්තනය මේ ආකාරයට දැක්වෙනවා. අපි දන්නවා ඓතිහාසික මූලාශ්‍රවලට සහ පුරාවිද්‍යා මූලාශ්‍රවලට අනුව මේ දෙවන උදය රජතුමත් මෙරටේ රාජ පරපුරකට අයිති කියන කාරණාව. එහෙමනම් ඔක්කාක රාජ පරපුර මෙරට පැවතාපු රාජ පරම්පරාවක් බව නැවත නැවතත් අපිට සනාථ වෙනවා. ඒත් එක්කම ඊළඟ සාක්ෂිය මට ලැබුණා එපිග්‍රැෆියා සෙලිනිකා නැමැති ග්‍රන්ථමාලාවෙම සිව්වෙනි කාණ්ඩයේ 8 වන ශිලාලිපි කියවීම හරහා 8 වන ශිලාලේඛන කියවීම ලෙස සඳහන් වෙලා තියෙන්නේ පොළොන්නරුව පිළ ඉන්ස්ක්‍රිප්ෂන් of මහින්ද 5 ලෙස නම් කරපු පුවරු ලිපිය. එම පුවරු ලිපියේ සඳහන් වන්නේ 5 වන මහින්ද රජතුමා පැවත එන්නේ ඔක්කාක රාජ පරපුරෙන් කියන කාරණය. මේ සඳහන් වෙන්නේ එම සෙල් ලිපිය. එහි ඉංග්‍රීසි පරිවර්තනය මේ ආකාරයෙන් දැක්වෙනවා. අපි මේ වෙනකොටත් දන්නවා පුරාවිද්‍යා මූලාශ්‍රවලට සහ ඓතිහාසික මූලාශ්‍රවලට අනුව අනුරාධපුර යුගයේ අවසන් පාලකයා වුණු මේ 5 වන මහින්ද රජතුමා මෙරටේ රාජ පරපුරකට අයිති රජ කෙනෙක් කියන කාරණය සම්බන්ධව. එහෙමනම් ඒ මගිනුත් නැවත වරක් තහවුරු වෙනවා ඔක්කාක කියලා කියන්නේ මේ රටේ ස්ථාපිත වුණු රාජ පරම්පරාවක් කියන කාරණය සම්බන්ධව. මේ වගේම තවත් වැඩසටහනකින් අපි ඉදිරියේදී මුණ ගැහෙමු.